ආයුබෝවන් මිතුරනි, ඔබ බලා හිටියනේ නොමිලේ ප්‍රංශ ඉගෙන ගන්න සබ්ස්ක්‍රයිබ් කරලා පටන් ගන්න. බොන්ෂූ, සුබ දවසක්. Learn French in English. Bonne année, Happy New Year 26 2026. Bonne année. ප්‍රංශ ඉගෙන මම වීසා ගත්තු හැටි එන්ටර්ප්‍රයිස් කළ හැටි වීඩියෝ අතරතුර කියලා දෙන්නම්. Veuillez vous abonner, please subscribe. ප්‍රංශ අකුරු 26ක් තියෙනවා. ඒ ඉංග්‍රීසි හෝඩියම ඒ වුණාට ශබ්ද වෙනස්. A B C D E F G H I J K L M N O P Q R S T U V W X Y Z. ඒ අකුරු 26 නිකන් බලන්න. A අලේ, B බුවා, C කොමෝ. අලේ යනවා, බුවා බොනවා, කොමෝ කොහොමද? අබියතෝ මෙතන ටේ අකුර සබ් ටේ අකුර සයිලන්ට් ශබ්ද වෙන්නේ නැහැ. À bientôt, see you soon. Subscribe කරලා තියාගන්න මේ හැඳින්වීමක් පමණයි ඔබට මේකට ආස හිතෙන්න කරේ. Merci, thank you. Au revoir, see you again. ලබන සැරේ පාඩම් පටන් ගනිමු.